ඉංග්‍රීසි සුපිරියට හදාගන්න මෙන්න මේ TV series පහ අනිවාර්යෙන් බලන්න. ලංකාවේ අපේ අය වැඩියෙන්ම වැරදියට උච්චාරණය කරන වචනයක් තමයි මේ TV series. TV series නෙමෙයි. හරිම උච්චාරණය TV series. TV series. දැන් අපි බලමු මොනවද මේ TV series පහ කියලා. Number 1 Friends. Number 2 The Office. Number 3 Sherlock. Number 4 Stranger Things. Number 5 How I Met Your Mother. මතක තියාගන්න මේවා අනිවාර්යයෙන්ම සබ්ටයිටල් එක්ක බලන්න. සබ්ටයිටල් එක්ක බලද්දි ඔයා දන්නේ නැති වචනයක් තිබ්බොත් නෝට්බුක් එකක් මේ වැඩේටම තියාගෙන ඒ නෝට්බුක් එකේ ඒ දන්නේ නැති ඉංග්‍රීසි වචනේ ලියලා ඒකේ තේරුම ඩික්ෂනරි එකෙන් බලලා ඒ තේරුම් ටික කටපාඩම් කරගන්න. මේ වැඩේ එක දිගට මාස 3ක් විතර කරද්දි අනිවාර්යයෙන්ම ඔයාගේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් ස්කිල් එකේ ලොකු වෙනසක් වෙයි. ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල්ස් ගොඩක් ඉම්ප්‍රූව් වෙයි. මගේ ඔන්ලයින් ස්පෝකන් ඉංග්‍රීසි කෝස් එකට ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.